ඉක්කෝ උඹලා තුන්දෙනාම අපිව රවට්ටලා අපිට මොත්තේ දානවා. නැත්තම් උඹලා තුන්දෙනාගෙන් එකෙක් අපි ඔක්කොටම මොත්තේ දානවා. අර සර් සමා වරදක් කරේ නෑ සර්. සමා බේරගන්න. උලේ අඬකෝ අනේ. අර මිනිස්සුන්ට පොලිසියෙන් ගහනවත් දන්නේ නැහැ. ගමන් නෑ ඔය පොඩ්ඩක් කුටි කාපු ආවේ. වරකම් විතර නෙවෙයි. ඒකට අනුබල දීමත් වැරදි. අනිස මම නම් හොරගම් කළත් නෑ අනුබල දීලත් නෑ. වහව්! නා! අශල්ලා! වහව්! බලා ගන්න කැට්වෝක් නම් කැට්වෝක් තමයි. Circus Cario.